It's okay වෘත්තයක් වුණොත් ආ රයිට් ඕකේ මං ඒක බාර ගන්නවා. ටික් ස්කෝඩ් කියන්නේ මම ටික් ස්කෝඩ් කියන්නේ නේ මම දන්න විදිහට ඒ කියන්නේ මල්ටි ටැලන්ටඩ් මම කියන්නේ ඒක ඇවිල්ලා කියන්න ඕනි කියන්නේ ඒක එහෙම ආපු වෙලාවේ ඒක වචනේ ගිල ගන්න හොඳ නෑ. ඌ මාර මල්ටි ටැලන්ටඩ් කොල්ලෙක්. ඒ කියන්නේ එක අතකින් පොර ඊට පස්සේ පොර ඇවිල්ලා රයිටර් කෙනෙක්. පොර ඊට පස්සේ හිප් හොප් ඩාන්ස් මං දන්න විදිහට පොර හොඳ ඩාන්සින් පුළුවන්. ඩාන්සින් පුළුවන් මං ඊට පස්සේ ඇවිල්ලා රැපර් කෙනෙක්. ඊට පස්සේ සිංගර් කෙනෙක්. ඇයි ඉන්ස්ට්‍රුමන්ටල් සයිඩ් එක මං ඒක දැන් ඊට පස්සේ පොරට ඩිග්‍රී එකත් මං දන්න විදිහට පොරට විශාරද සීන් එක තියෙනවනේ. බං එහෙම ඒක අනික ඇවිල්ලා හොඳ සමාජයේ ජීවත් වෙන හොඳ කොල්ලෙක්. හරිද? ඊට පස්සේ ඇවිල්ලා හොඳ ෆැෂන්. ඔය ඔක්කොම එකෙක්ට තියෙන්න බෑනේ. ඒ කියන්නේ ඔය ඔක්කොම එකෙක්ට තියෙන්නේ හරි කලාතුරකින්. ඔය ඕ කියන්නේ සාමාන්‍යයෙන් ඇවිල්ලා රැපර් කෙනෙක් වගේ අපි දකින කෙනෙක් ගත්තොත් එහෙම එක්කෝ මිනිහා ඒ කියන්නේ පාරෙන් ආපු කෙනෙක් වෙනවා නැත්නම් හොඳ එඩියුකේටඩ් කෙනෙක් වෙනවා. අපි ලංකාවේ අපිට දැන් දකින්න තියෙන විදිය. ඔව් සාමාන්‍ය අපිට පේන විදිහට ඔව් ඔව්.